සුබ දවසක්. ශ්‍රී ලංකා වාරිමාර්ග දෙපාර්තමේන්තුවේ ශ්‍රී ලංකා තාක්ෂණික සේවයේ තුන ශ්‍රේණී තනතුරු සඳහා බඳවා ගැනීමේ විවෘත තරඟ විභාගයේ 2026 ඔන්න දැන් ගැසට් වෙලා තියෙනවා. ඔයාලට මේ ගැසට් එක මෙන්න මේ විදිහට සර්ච් කරලා බලා ගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ ගැසට් එක. මේකේ ඔක්කොම මේ මොනවාද කියලා දාලා තියෙනවා අවශ්‍ය දේවල්. එතකොට මට කතා කරන්න ඕනේ මේකට එනවා බුද්ධි පරීක්ෂණය සහ විෂයානුබද්ධ තාක්ෂණික දැනුම කියලා කොටස් දෙකක්. බුද්ධි පරීක්ෂණයට පැය එකක්, ඒ වගේම විෂයානුබද්ධ තාක්ෂණික පරීක්ෂණයට පැය තුනක කාලයක් තියෙනවා. එතකොට මේ බුද්ධි පරීක්ෂණය එනවා අපේක්ෂකයන් සිතීමේ තර්කානුකූලතාවයක්, සිතීමේ විශ්ලේෂණ තත්ත්වයක්, තීරණය කිරීමේ ශක්තිය විශ්ලේෂණය කිරීම සඳහා වූ ප්‍රශ්න වලින් යුක්ත වේ. එතකොට මට කියන්න ඕන මේ බුද්ධි පරීක්ෂණ කොටස සම්පූර්ණයෙන් ආවරණය කරන පරිදි අපි හදලා තියෙන මේ IQ PDF file එක ඔයාලට දැන් මිලදී ගන්න පුළුවන් රුපියල් 500ක් වැනි මුදලට. මේකේ තියෙනවා ක්වෙස්චන් 550ක්. සියලුම ප්‍රශ්න සඳහා විස්තරාත්මක පිළිතුරු අපි ඇතුළත් කරලා තියෙන්නේ. එතකොට කෙටි ක්‍රම 100ක් තියෙනවා. ඒ වගේම රිවිෂන් ප්‍රශ්න 175ක් තියෙනවා. සහ මොඩල් පේපර්ස් පහක් අපි එකතු කරලා තියෙනවා. රුපියල් 500ක් වැනි මුදලට ඔයාලට මේක ගන්න පුළුවන්. අපිට WhatsApp message එකක් දාන්න 071 521 0 519ට. එහෙනම් ඔයාලට සුබ දවසක්.